Hello friends, welcome කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද ඉතින් මේ මගේ first gaming video එක. අපි මේ ගහන්න යන්නේ FC Mobile කියන සුපිරිම සුපිරි ෆුට්බෝල් ගේම් එක. මේක මොබයිල් ගේම් එකක්. MB 120 ගාණක් තමයි මේක වෙන්නේ. හරි, අපි මේක ඇතුළට ගිහලා බලමු මේක කොයි වගේද කියලා. ඔන්න මේ වගේ මේ විදිහට අපි ගේම් එක ඇතුළට ආවා. හරි, පොඩ්ඩක් මේකේ එක එක ඔප්ෂන් තියෙනවා. හැබැයි මේකේ තියෙන ප්ලේ ගන්න ලීග්ස් විතරයි. මේක නැෂනල් ටීම් වල මැච් නම් නෑ අපිට ප්ලේ ගන්න. ඔන්න මේ වගේ පොඩි දෙයක් තියෙනවා කරන්න. ගේම් එක ඕපන් කරගන්න. හරි. එහෙනම් අපි යමු ටූර්නමන්ට් මැච් එකක් ගහන්න. ඔන්න අපි එහෙනම් ටූර්නමන්ට් මැච් එකක් ගහමු. මේ වගේ ෆුට්බෝල් සෙන්ටර් එක නම් හරි, චැම්පියන්ස් ලීග්. හරි, මම පොඩ්ඩක් මේ ටූර්නමන්ට් එක ප්ලේ කරලා දෙන්න. අපි මායි මුලින් ඉඳන්ම ප්ලේ කරමු. ප්‍රොෆිට්. හරි. මේ some required student. හරි. හරි ගයිස්, අපිට ඕන විදිහට මේ කියන්නේ හાર્ඩ් එක තෝරගන්න පුළුවන්. බිගිනර් තියෙනවා, ඇමචර් තියෙනවා. මං සාමාන්‍යයෙන් ගන්න සෙමි ප්‍රෝ දාලා නිකන් ලොකු වර්ල්ඩ් ක්ලාස් ලෙජන්ඩ් පර්සනල් දාලා අනා ගන්න ඕන නැති නිසා අපි සෙමි ප්‍රෝ වලින්ම ගහමු. නෑ සෙමි. ඔව් ගහන්න සෙමි ප්‍රෝ වලින්ම ගහමු. හරි, අපිට ඕන ටීම් එකක් මෙහෙම චූස් කරන්න පුළුවන්. මොකද්ද ගහන්න ටීම් එක? රියල් මැඩ්‍රිඩ්ම ගහමු. හරි. මේ ඉඳලා අපි ගේම් එක ඇතුළට ආවා. හරි ගයිස්, මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. අමතක කරන්න එපා ගයිස්. මේ ගේම් එකට අඩුම ගානේ මේක ෆස්ට් ගේමින් වීඩියෝ ගන්න නිසා ලයික් 20ක් 50ක් වගේ ආවත් අනිවාර්යෙන් මම මේක දෙකක් දානවා. මං එක වීඩියෝ එක ප්ලේ කරන එක ටූර්නමන්ට් එක, ඒ කියන්නේ ටූර්නමන්ට් එක එක මැච් එකක් විතරයි. හරි, අපි මුලින්ම යන් මේ මැච් එක ගහන්න. හරි ගයිස්, අපි කෙලින්ම ගේම් එකට ආවා. හරි, දැන් මේ ටූර්නමන්ට් එක අතර තමයි යන්නේ. හරි, අපි කොහොම හරි මේකේ ගෝල් එකක් ගහ ගන්න ඕනේ. කොහොමත් ෆස්ට් ඉන් එකේ ගෝල් පහකට දාලා ගහගන්න ඕනේ. හරි, අපි ෆස්ට් ගෝල් එක ගහමු. ගයිස්, ඔයගොල්ලෝ කැමති ඕනම මොබයිල් ගේම් එකක් තියෙනවා නම් කියන්නේ මං ඕන එකක් ප්ලේ කරනවා. ඔය මං හිතන් ඉන්නේ මේ ග්‍රැනිට් ගේන්න මේ ටූර්නමන්ට් එක ඉවර වෙලා මං මොකද එක ගේම් එකක් ගහන්නේ. ඒ කියන්නේ ඒ ගේම් එක ඉවර කරලා තමයි මං අනිත් ගේම් එක ගහන්නේ. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ග්‍රැනි නම් කැමති ග්‍රැනි ඕන එකක් කියන්න මං ඕන එකක් ගහන ඕන ගේම් එකක් මොබයිල් ගේම් එක. හරි, දැන් කොහොම හරි කරලා ගෝල් එකක් ගහගන්න ඕනේ. අම්මට සිරි ගෝල් එක. හරි, අපේ ෆස්ට් ගෝල් එක වාර්තා කරා. හරි. අපි මැඩ්‍රිඩ් තාම ගෝල් බිංදුවයි. අපේ රියල් මැඩ්‍රිඩ් ටීම් එක එක් ගෝල් එකක් දැන් ගත්තා. හරි, එම්බාපේ ගෝල් එකක්. හරි, හරි ගෝල් එකක් ගමු. අයියෝ, ඒක නම් අපරාධේ. හරි, ගෝල් එකක් ගන්න පුළුවන් නෑ ගයිස්. අයියෝ, මේ සෙන්ටර් මේ ප්ලේ කරන්න ඇත්තටම ටිකක් අමාරුයි. මං පර්සනල් බිගිනර් මේ මං ඉස්සර නම් මුලින්ම ප්ලේ කරේ බිගිනර් දාලා. හරි, අපේ සෙකන්ඩ් ගෝල් එකක් ගත්තා. ප්‍රොෆෙෂනල් දාලා ප්ලේ කරන්න පුළුවන් ගයිස්. හැබැයි පැරදෙන්න තියෙන රේට් එක ගොඩක් වැඩි. මේ සෙන්ට්‍රෝ දාන ෂේප් රන් අප් එක හරින් ගන්න පුළුවන්.. අයියෝ ගයිස්, ගෝල් එක මිස් වුණා. හරි, හාෆ් ටයිම් එක. දැන් ෆුල් ටයිම් එක වෙන්න කලින් තව ගෝල් තුනක්වත් ගහගන්න ඕනේ. ආ හරි. හරි, පාස් කරන්න වෙයිද? පාස් මිස් වුණා එක. ගයිස් ඉතින් ආයෙත් කියනවා මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද ආයෙ අතින් ඇඟෙන් කෑල්ලක් කියන්නේ නෑනේ. මම සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සපෝට් එකක් දෙන්න. කොහොම හරි මේ අවුරුද්ද ඉවර වෙන කලින් අපි 1K ගහමු. ඉස්සර ඉඳන් ගයිස් මගේ තිබ්බ ලොකුම කැමැත්ත තමයි ගේමින් වීඩියෝ චැනල් එකක් පටන් ගන්න එක. මං ජනවාරි 9 තමයි චැනල් එක පටන් ගත්තේ. මේ මං මුලින්ම දැම්මා ෂොට් සීරීස්. දැන් තමයි ආයෙ මට ඒ කැමැත්ත ඇවිල්ලා මං ආයෙ ගේමින් වීඩියෝස් දාන්න හිතාගත්තේ. මං ගේමින් වීඩියෝස් වලින් ඒ කියන්නේ ගේමින් වීඩියෝස් දාන්න චැනල් එක පටන් ගත්තේ. ඒ මට දාගන්න බැරි වුණා හරියට වැඩත් එක්ක මං රෙකෝඩ් කරන්න වෙලාවක් නැතු වුණා. ඉස්කෝලේ ඇරලා ආවම තමයි ගයිස් ඉතින් රෙකෝඩ් කරන්න පුළුවන්. නැත්තම් මට වීකෙන්ඩ් එකෙත් බෑ, මට ප්‍රැක්ටිස් තරම් ඒවා තියෙනවා. සතියට කොහොමත් ගේම් වීඩියෝස් දෙකක් වගේ දාන්න පුළුවන්. ඕ ආ හරි, තව ගෝල් තුනක් ගන්න ඕනේ කොහොම හරි කරලා. නැත්තම් අමාරුයි. හරි. ඔය බෙගෙන එහෙම දාලා ප්ලේ කරාම නම් ඕන තරම් ගෝල් මං එක දවසක් ගෝල් 14ක් ද කොහෙද ගත්තා ගයිස්. බෙගෙන දාලා ප්ලේ කළා එහෙම ඉතින් වැඩක් නෑ ඉතින්. පොඩ්ඩක් ගේමක් තියෙන්න බෑ. නැත්තම් බොරුවට මටත් කියන්න පුළුවන් ලෙජන්ඩරි දාන්න ප්‍රොෆෙෂනල් දාලා ප්ලේ කරන්න කියලා වැඩක් නෑනේ ගයිස්. මේක නම් ටිකක් අමාරුයි මේ සෙමි ප්‍රෝ දාලා ප්ලේ කරද්දි නම්. යස්. හා රොඩ්රිගෝ ගෝල්ස් දෙකක් ගත්තා නේ. විනි ජූනි එකක් ගත්තා. ඒ ඇත් මැඩ්‍රිඩ් ටීම් එක දැන් පොයින්ට්ස් සුංග බුංග. තාම ගෝල් බිංදුවයි. ගයිස් මගේ යාළුවෙක්ගේ YouTube channel එක තියෙනවා ෆිල්ට්‍රික්ස් සිංහල කියලා. ඒකත් subscribe කරලා කොල්ලට support එකක් දෙන්න. එයා නම් මීට කලින් තමයි මෙයාගේ YouTube channel එක පටන් ගත්තේ. ගොඩක් කට්ටිය දන්නවත් ඇති. හරි ගයිස්, අපි ගෝල් තුනක් අරගෙන අපේ ෆස්ට් මැච් එක වින් කරා. හරි ඉතින් ආයෙත් දවසක මේක ඉතුරු මැච් වල අරන් එන්න මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැමෝටම සුබම සුබ දවසක්..